හායි යාළුවනේ, අද මැක්කුයින් තීම් එකට බර්ත්ඩේ කේක් එකක් ඩෙකරේෂන් කරමුද? මුලින්ම මං කිලෝ එකේ කේක් බැටර් එක අඟල් 5 තැටි දෙකකට දාලා තමා බේක් කරගෙන තියෙන්නේ. අඟල් 7 කේක් ට්‍රේ එක තමා මං මේකට යොදාගත්තේ. මුලින්ම එක කේක් එකක් තියලා ඊට උඩින් අනිත් කේක් එක තියලා සෑන්ඩ්විච් කරගෙන ක්‍රම් කෝට් එක ලාවට තමා මං මේක කරගත්තේ. මොකද මං මේකට බටර් අයිසිං ගොඩ ප්‍රමාණයක් දාන්නේ නැතුව පොඩි ප්‍රමාණයකින් තමා කේක් එක කවර් කරගන්නේ. අයිසිං ආස නැති කෙනෙකුට තමා මං මේක හදන්නේ. මුලින් අපි ෆයිනල් කෝට් එකත් කරගෙන කේක් එක හිමීට අපි ස්මූත් කරගන්නවා. බලන්නකෝ මගේ කේක් එකේ ලස්සන. මේකට මං ෆොන්ඩන්ට් වලින් කාර් එක හදාගෙන ටොපර්ස් ටිකත් ෆොන්ඩන්ට් වලින් ප්‍රින්ට් අවුට් අරගෙන ඒ ටිකත් අලවගත්තා.